සැබෑ ප්‍රේමයක් නම් මං හිතන්නේ අනිත් කෙනාගේ අභිවෘද්ධිය අනිත් කෙනාගේ සංවර්ධනය ඒ කියන්නේ දියුණුව එයාගේ ආරක්ෂාව ආරක්ෂාව තමයි බලාපොරොත්තු වෙන්නේ ප්‍රේමයට එහෙම නැත්නම් ආදරයට නීතිය මැදිහත් වීමක් තියනවාද ප්‍රේම කරද්දී පොලිසිය මැදිහත් වීමක් තියනවාද පොලිසියට එතන කාර්යභාරයක් තියනවාද එන්න මේ වගේ ස්ථානයක් තියෙනවා මෙතෙන්ට බාලවයස්කාර දරුවෝ අරගෙන ගිහිල්ලා මේ වගේ ලිංගික අපයෝජන දරුවන්ට සිද්ධ වෙනවා කියලා කිව්වහම පොලිසියට ලොකු යුතුකමක් තියෙනවා රාජකාරි වගකීමක් තියෙනවා එවැනි ස්ථානයක් පරීක්ෂා කරන්න මේ තොරතුරු වෙනුවෙන්